ස්කොඩ් එක 8යි මේකේ 9ක් ඉන්නවා. දෙව්රන්ද ගාව ඉන්නේ අනිත් එක්කෙනා. කළු කට කළු. කවුද කිව්වේ? තියෙන බැලේ කළුම කළු. ඒ කවුද බං කළු පාට දාලා ඉන්නේ? කවුරු කළු පාට දාලා නෑනේ. ඊළඟ මැච් එකේ ඉඳන් මට දියන් ඒක. අඩෝ කළු දාලා බං කවුද? ඒ මට මාව හොයාගන්න බෑ බං ඔක්කොම එකට දුවද්දි. මං වෙන එකෙක් දිහා බලන් දුවනවා කියනක. යාළුවනේ ඔය තිබ්බේ කොඩිය තියෙන්නේ නැවිගේෂන් එකේ වයිපර් කිල් එකක්. අන්තිම කට්ටේ තිබ්බේ. නැවිගේට් මං නැවිගේෂන් එකේ ඉඳලා එද්දි මේ සිරිපయ్య ගියානේ. සිපయ్య. මොකද්ද? එහෙනම් සිපායට ගහමු සිපායට ගහමු. මම සිපයි හරි විදු හරි දෙන්න එක්කෙනෙක් ගියා. තැඹිලි පාට එක්කෙනෙක් ගියා. අහන්නකෝ. ඒ මං අහන්නකෝ පොඩ්ඩක් ඉන්නකෝ. ඒක මං හිටියේ ඇඩ්මින් අන්තිම ඒ කියන්නේ අන්තිම තප්පරේ වයිපර් කිල් එකක්. ඒ කියන්නේ මේ තව චූට්ටයි තිබ්බේ යන්තම්. ඒ කියන්නේ ගොඩක් වෙලා ගහලා. ඔව්. එපමණයි කියන්න තියෙන්නේ. මාර ස්කිප් කරනවා. මේ කවුද ඇඩ්මින් ඒ ඇඩ්මින් එකේ හිටපු හතර දෙනා කියන්නකෝ මා හෙලෝ විමු හිටියා මං හිටියා. ඔව් ඔයා හිටියා. මල්කයයි මල්කයත් ඉඳලා. ආයේ මේ විදුවෙල් කේ කොහෙද හිටියේ? මාත් හිටියා ස්කිප් කරන්න ඔය දන්නේ. ඇඩ්මින් එකේ තමයි. එතකොට සිපයි ඔය හැබැයි මේ කනිෂ්කා කොහෙද හිටියේ අහනවා. මං දන්නේ අර පැත්ත යනවා කමියුනිකේෂන් එකෙන් යන ගමන් ඉන්නේ. මොකෙන්ද? කමියුනිකේෂන් නැවිගේෂන් එක එතන නේ තිබ්බේ. අහක්ක මේ හැබැයි මේ ඉම්පෝස්ටර් සුපිරි එකෙක් ඈ මුලින්ම දෙනෙත් මැරුවා කියන්නේ මැච් එක දිනන්න ලේසි උඹලට. ඉම්පෝස්ටර්ලාට. උත් ආවා. ඉවරයි. මල්කේ ඉවරයි මල්කේ ඉවරයි. බේ පොඩ්ඩක් ඉන්න. උඹ මැරුවට කියන්නේ නෑ. මූ කියන්න පොඩ්ඩක් ඉන්න හරිද? ඔව් ඔව් පොඩ්ඩක් ඉන්න. මේක රිපෝට් කරමු. ආ බිබි. හරිද? කවුරු හරි මේ නැවිගේෂන් එක පොඩ්ඩක් ඉන්න නැවිගේෂන් එකේ බොඩිය තිබ්බේ. වෙපන් එකෙන් හරි ෂීල්ඩ් එකෙන් හරි කවුරු හරි එනවා දැක්කද? මං ආවෙත් වෙපන් එක මට හම්බුන්නේ නෑ කවුරු. කවුද ඒ ආවෙ එක්කෙනා? ලෝඩ් ලෝඩ් පකීර් මං ආවේ. ඉස් බං එක්කෝ මරලා වෙන්ට් වෙලා ආවා. මං එතනින් ආවේ එතන කවුරුත් ආවේ නෑ. මං ඉංජිනේර් හරිද මං මේ ෂීල්ඩ් එක ගාවේ ඉඳන් වෙන්ට් වෙලා එතෙන්ට ඇවිල්ලා කරන්ට් එක ගියා. කරන්ට් එක එනවත් එක්කම බොඩි පේනුණා. මං රිපෝට් කරන්න නැතුව ගියේ කවුද බලන්න. එතකොට ඉතින් ලෝඩ් පකීර් ආවා නේ කැෆෙටේරියා එක පැත්තේ ඉඳන්. දැන් අද පස්සේ ඔය කොහෙද දවසේ දැන් හිටියේ? ඉන්නේ මේ පසුඳු නෑ. පසුඳු අයියා. ටව් කාන්. හැලෝ හැලෝ මම මූව් කරන් ඉඳලා තියෙන්නේ මං තමයි ලයිට් එක හැදුවේ. මං ලයිට් එක හැදුවේ. මං ලයිට් එක හැදුවේ. තව කියන්න. කියල්ලිමු මං නාන්න ගියා. ඔව් ඌ කට අහන ඉන්න. යාළුවනේ මට කෝල් එකක් ඔබින්න. ඌට ලයික් කරන්නත් බෑ. මේ ලයිට් එක හැදුවේ මම දැක හරි. ලයිට් එක හැදුවට බෑ මොකද දන්නවද බොඩිය නෙමෙයි මොකද්ද කවුරුත් නැවිගේෂන් එක පැත්තට වැඩිය ගිහින් නෑ හරිද? ඔයා ආවා ඒ පැත්තෙන් ඉඳන්. එන වෙලාවකට කලින්. කවුද දැන් නෑ නෑ තව ආවේ නෑ. ගියා. ඔයා ආවා. මාව ලයිට් එක හැදුවේ මම යකෝ. ඔව්. ලයිට් එක ඉතින් ඉම්පෝස්ටර් හදන්න පුළුවන්. යාළුවනේ ටාස්ක් කම්ප්ලීට් මතක් කරන්න බෑ. උඩ හදන්න. ඒ එකෙක් මේ යට කවුරු හදන්නකො. යට මං ඉන්නවා. යට දෙකක් තියෙන අර පැත්තේ. හදපා. අර පැත්තේ එක. ඔක්කොරත් එක්ක වැඩ කරන්න බෑ. පැත්තේ මං හදන්න. මේ බෑ රහයි කරලා බය ඈ. ඔය වෙලාව ඇවිල්ලා කෙරලා ඇවිත් දන්න. ඔව්. එන්නේ නෑ එන්නේ නෑ එන්නේ නෑ.. එන්නේ නෑ. කට්ටිය ගොඩක් ඉන්නවා. ඒ හයියෙන් මේ ඇතුළ නතුරන බලන්න. ඔයාට ඇහෙන්නෙත් නෑ ඉතින් ඒක කිව්වට මං මයික් මියුට් කරන් ඉන්නේ. ඔය නවත්තපන්. හරි. තියන් තියන්. පොඩි කොහෙද තිබ්බේ? මම ගන්න. ආහම ගන්න කිව්වා. කොහෙද තිබ්බේ දැක්කද? ඔව් කොහෙද? බොඩි එක කොහෙද තිබ්බේ? නැවිගේෂන් එක ගාව. නැවිගේෂන්. ආ මං මෙහෙ ඉන්නේ අපේ එන්ජින් එක මං ඉන්නේ. ඈ විදු කොහෙද ඔයා දැන් ඉන්නේ? මාත් ඉන්නේ අප. ඈ? ඒ විදු නෑ, විදුට ගහන්න. විදු මට ස්ටෝරේජ් එක හම්බුණා ෆෝන් එක කරනවා බොරු රඟපෑම් කරලා අනේ විදු මූත් එකේ හිටියේ. විදු මූත් එකේ හිටියේ. ඒ බොරු කියන්න එපා. යාළුවනේ මං තාත්තත් එක්ක තෙල් ටැංකිය අරගෙන තෙල් ටැංකිය අරන් අරකට දාලා ඊට පස්සේ දැන් උඩට ටාස්ක් එක කරන්න යන ගමන් ඉන්නේ. ඒ විදු මාත් එක්ක හිටියේ. විදු සස් නෑ. කොහෙද? ඒ ගැට කතා කියන්න එපා. යකෝ මං ඔක්කොම ටාස්ක් කරා. ලෝවර් එන්ජින් මං දැන් ඉන්නේ අපර් එන්ජින් එකේ. ඔයා දැන් ඉන්නේ අපර් එන්ජින් එකට ගියේ? අපර් එන්ජින් එක කොහෙද ගියේ? අපර් එන්ජින් එකට ගියේ මං ලෝවර් එන්ජින් එක පැත්තේ යටින් ගියේ උඩට. මේ මං දැක්කේ නෑ නේ බං. ස්කිප් කරනවද? මට දැන් දෙවුරන් දෙය විදු දෙන්නම සස් ඈ. මට විදු සස්. කොහොමද ඌව මරන්නේ? මට සස් වෙන්න හේතුව දැන් අර කියපු කතාවට සස් වුණේ. හම්බුණා. අර කියපු කතාවට සස් වුණේ. යකෝ ඉතින් විදු මාත් එක්ක හිටියේ. බේ මෙතන අවසාන ටාස්ක් එක කරේ මං. ඔව් මෙතන. ඉවරයි. ඉවර වෙනවා බං. උඩට යන්න කවුරු හරි. මං උඩ. නයිස් ඔයි GG boy. අම්මට GG. ඒ ඉවරද? මං ඔගේ බොඩිය රිපෝට් කරා ඌ මගේ බොඩිය රිපෝට් කරා. ඌ වයිපර් කිල් ගහපු එක මං රිපෝට් කරා මං වයිපර් කිල් ගහපු එක ඌ රිපෝට් කරා. මං කිව්වනේ විදු නෙවෙයි කියලා.